අකුසල් අතහැර. ධම්මධාරා, සිතට සංසුන් පවනක් ධර්මානුශාසනාව. පින්බර රටකට සෙත් පතමු. සාධු සාධු සාධු. සුපින්වතුනි, ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ වැඩම කරන මොහොත සේවිසි හොරණෑ මැද්දේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත විද්‍යාරත්න පිරිවෙන් ගරු පරිවේනාධිපති, ඓතිහාසික ගණේවැව පුරාණ රජ මහා විහාරාධිකාරී, ගුවන් විදුලි රූපවාහිනී විචිත්‍ර ධර්මදේශක ශාස්ත්‍රපති පූජ්‍ය පත්මරුවේ සිරිධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ මොහොතේ ධර්ම දේශනාව වෙනුවෙන් මේ ස්ථානයට වැඩම කරන මොහොත උන්වහන්සේ වෙනුවෙන් අපේ සංවිධායක මණ්ඩලය තාරුණ්‍යයේ අපේ හදවතේ මිනිසා ඇතුගල්තුන බන්දා දුලංචන් බණ්ඩාර ප්‍රමුඛ බීපිටිය තරුණ කැල එක්ව සංවිධාන මණ්ඩලය උන්වහන්සේ ප්‍රධාන ධර්ම මණ්ඩපය වෙත කැඳවාගෙන යන මොහොතයි ඔබට දැන් දිස්වන්නේ. ගෞරවනීය ස්වාමීන් වහන්සේ මල් පූජා කරන අවස්ථාව අපි සාධු නාදය ලබා දෙමු. සාධු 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 සාධු. ස්වාමීන් වහන්සේට ධර්ම සියලුම දෙනා අසුන් ගන්නා ලෙස ඉතාමත් කාරුණිකව ඉල්ලා සිටිනවා. ඔබ සියලුම දෙනා අසුන් ගන්නා ලෙස ඉතාමත් ගරුතර ස්වාමීන්ද්‍රයන් වහන්සේලා ඇතුළු සංඝරත්නයෙන් අවසරයි. සුපින්වතුනි, තෙරුවන් සරණ ප්‍රාර්ථනා කරනවා ඔබ සියලුම දෙනාට. අද දෙසැම්බර් මස 9 වනදා අඟහරුවාදා දවස 2020 මාසයේ අවසන් දින කිහිපයයි මේ අපි ගත කරමින් සිටින්නේ. එකී අවස්ථාවක මේ දොඩම්ගස්කන්ද මහජන ක්‍රීඩාංගණයේ උතුම් වූ ධර්මයේ ශ්‍රවණය කරන්නට ඒ සද්ධර්මයේ ශ්‍රවණය කිරීමේ බලාපොරොත්තුවෙනුයි අද දොඩම්ගස්කන්ද මහජන ක්‍රීඩාංගණයට ඔබ රැඳී සිටින්නේ. ඔබ අප රැඳී සිටින මේ ඓතිහාසික කුරුණෑගල පුරවරයේ එක් පසකින් රජිත ලෙන හෙවත් ඓතිහාසික රිදී විහාරය, තවත් පසකින් කුරුණෑගල දිස්ත්‍රික්කයේ මාණික්‍යයක් බඳු වූ ඇත්කඳ රජමහා විහාරය, එසේම තවත් පසකින් ඓතිහාසික ඉබ්බාගල රජමහා විහාරය ඇතුළු විහාරස්ථාන රැසක් මේ පුරවරයේ පිහිටා තිබෙනවා. ඒ විහාරස්ථානවල දහම් සිසිල දහම් සුළඟ සමගින් අද මේ දොඩම්ගස්කන්ද මහජන ක්‍රීඩාංගණයේ රැව්දෙන්නේ සම්මා සම්බුදුරජාණන් වහන්සේ දෙසූ සද්ධර්මයයි. ඒ සමගම සිහිපත් කළ යුතුයි ධර්ම දේශනාවක් සංවිධානය කිරීම, එසේම නැත්නම් ධර්මය බොහෝ දෙනෙක්ට අසන්නට සැලැස්වීම මහා කුසලයක්. ධර්ම දේශනාවක් සංවිධානය කිරීම පහසු කාරණාවක් නොවේ. අද මේ ධර්ම දේශනාව පින්වතුනි ඔබ වෙනුවෙන් සංවිධානය කරන්නේ තාරුණ්‍යයේ අපේ හදවතේ මිනිසා ඇතුගල්පුර බණ්ඩා දුලංජන බණ්ඩාර ප්‍රමුඛ අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේ වැඩම කර වදාළා නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත විද්‍යාරත්න පිරිවෙන් ගරු පරිවේනාධිපති ඓතිහාසික ගණේවැව පුරාණ රජමහා විහාරාධිකාරී. ගුවන් විදුලි රූපවාහිනී විචිත්‍ර ධර්මදේශක ශාස්ත්‍රපති පූජ්‍ය පත්කරුවේ සිරි ධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේ ඉතාමත් ගෞරවයෙන් ධර්ම ආසනය වෙත පිළිගනු ලබනවා. සාදු සාදු සාදු. ඒත් සමගම මතක් කරන්න ඕන සුපින්වතුනි, උන්වහන්සේ අද අපේ ධර්ම දේශනාව වෙනුවෙන් වැඩම කරද්දී උන්වහන්සේට යම් කනගාටුදායක සිදුවීමකට මුහුණ දෙන්නට සිදු වුණා. ඒ තමයි උන්වහන්සේගේ ගුරුත්තම දේව නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේ අපවත් වී වදාළා. ඒ කටයුතු තියාගෙන තමයි උන්වහන්සේ අද ඔබ වෙනුවෙන් මේ ධර්ම දේශනාව වෙනුවෙන් උන්වහන්සේ කාරුණිකව ඔබ වෙනුවෙන් මේ ස්ථානයට වැඩම කර වදාළේ. ගෞරවනීය ස්වාමින් වහන්ස, ඔබේ ධර්මස්වරය මෙතැන් සිට අවදි කරන්සේක්වා අවසරයි ස්වාමීන්ද්‍රයන් වහන්ස. සාදු සාදු සාදු. තුන් වතාවක් නමස්කාරය කියන්න පන්සිල් සමාදන් වීම සඳහා. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. බුද්ධං සරණං ගච්ඡාමි. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. ආම භන්තේ. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නා දානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරේ මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. තිසරණේන සද්ධින් පංචශීලං ධම්මං සාධුකං සුරක්ඛිතං කତ୍වා අප්පමාදේන සම්පාදේ තබ්බං. හොඳයි, නිශ්ශබ්ද වෙන්න. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතෝ අරහතෝ සම්මා සම්බුද්ධස්ස. ද්වේමේ භික්ඛවේ පරියේසනා අරියාච පරියේසනා අනාරියාච පරියේසනාති. හොඳයි, වැඩම වදාළ පරම පූජනීය වූ ප්‍රදේශවාසී පින්වත් මහා සංඝරත්නයෙන් අවසරයි. සද්ධර්ම ශ්‍රවණලාභී කාරුණික සත්පුරුෂ පින්නතුනි, පින්නතියනි, මේ සියලු දෙනාම එක්කහු වෙලා බලාගෙන ඉන්නේ, බලාපොරොත්තුවෙන් සිටින්නේ බෞද්ධයෝ හැටියට බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්ම මාර්ගයේ හැසිරෙන මිනිස්සු විදිහට අපෙන් කෙරෙන්න ඕන කරන යුතුකම හරි අපූර්ව ධර්මතාවයක් සිද්ධ කරන්නට. ඒ තමයි මේ ධර්ම ශ්‍රවණය කටයුතු සිද්ධ කරන්නට. මේ ධර්ම දේශනාව ආරම්භ කරන්න තිබ්බේ මම හිතන්නේ හැන්දෑවේ 3ට. පින්නතුනි, තවත් එක බණක් තියෙනවා කැකිරාවේ. ඒක පටන් ගන්න වෙන්නේ 9:15ට 10ට විතර. ඒක පටන් ගන්න තිබ්බේ 5:15ට 6ට විතර. අපේ මගේ ගුරු හාමුදුරුවෝ නායක හාමුදුරුවෝ අද උදේ පාන්දර උන්වහන්සේ අපවත් වුණා. එතකොට එතන මම ඉන්න මේ බැයි. 10 පාරක් විතර කල්පනා කරා අද ධර්ම දේශනා 3ක් තියෙනවා, 3ම කැන්සල් කරනවද නැද්ද කියලා. උදේ කුරුණෑගලත් ඇවිල්ලා එකක් කියලා ගියේ. එතකොට හෙට ඉඳන් සියලු ධර්ම දේශනා අවලංගුයි. මේ මාසේ 15 විතර වගේ වෙනකන්. මේකට නෑ විදින් ඉන්න හදලා, නමුත් මට හිතුණා 2-3 වෙනකොට මිනිස්සු බණ අහන්න ඇවිල්ලා ඇති කියලා. 3ට විතර ඇවිල්ලා ඉඳගෙන ඇති කියලා. ඒ නිසා පින්වතුනි, ඒ සියලු දෙනාට සාධාරණයක් කරන්න ඕනේ කියන උතුම් වූ සිතුවිල්ලෙන් තමයි වැඩම වදාළේ. මේ යුගය පින්වතුනි ශ්‍රී ලංකා දීපය පුරාවටම හරි මළගෙයක් වාගේ අඳුරු කාල සීමාවක්. මේ යුගය ශ්‍රී ලංකා දීපය පුරාවටම හරි දුර්භික්ෂ සමයක්. බණ අහන්න ඇවිල්ලා ඉන්න පින්වතුන්ගෙත් ජීවිතේ බොහෝ දේවල් මේ ව්‍යසනයට ගොදුරු වෙන්න ඇති. බණ අහන්න ඇවිල්ලා ඉන්න පින්වතුන්ගේ ජීවිතවල බොහෝ දේවල් නැති වෙන්න ඇති. වතු පිටි ඉඩ කඩන් දේපල නේ, සමහරුන්ගේ කුඹුරු එහෙම ගණ්ඩම දෙයක් නැතුව ඇති. නාය ගිහිල්ලා ඇති. මේ කාල සීමාව තුල ස්වභාව ධර්මයේ විසින් අපිට දරාගත නොහැකි පාඩමක් උගන්වපු යුගයක්. කොච්චරනම් ඛේදවාචකයක්ද කියන්නේ පින්නතුනි, ඔය දැන්. දවස් දෙක තුනකට විතර කලින් අපේ පන්සලට ආව අර ගම්පොළ පැත්තේ ව්‍යාපාරිකයෝ. පින්නතුනි භේදයකින් තොරව ආවා. සිංහල මිනිස්සුත් ආවා, මුස්ලිම් උදවියත් ආවා, දෙමළ මිනිස්සුත් ආවා. ඒ සියලු දෙනාම ඇවිල්ලා ඒ සෑම දෙනාගේම ප්‍රමුඛ යෝජනාව වුණේ, ඒ හැම කෙනෙකුගේම මූලික යෝජනාව වුණේ, හාමුදුරුවනේ ඇවිල්ලා මේ ගම්පොළට හිත හැදෙන්න බණ ටිකක් කියලා යන්න. ඇවිල්ලා හරි යන්න. ඔය අපි අහලා බලනකොට මොකද එච්චරම හදිස්සිය? පින්නතුනි රෑ වීගෙන එනකොට මිනිස්සු ගෙදර ගැලවෙයි කියන බයට එක පවුලක් පින්නතුනි යනවා යාළුවෙකුගේ ගෙදරකට යනවා. ඒ ගියාට කෝටිපති ව්‍යාපාරිකයෝ. ඒ අතට ගන්න පුළුවන් වටිනාම දේවල් අරගෙන තමයි යන්නේ. පින්නතුනි මහ රෑ වෙනකොට ඒ එක්කහු වෙලා හිටපු යාළුවාගේ ගෙදර යටතට්ටුව වතුරෙන් යට වෙනවා. මේ සියලු දෙනාම කල්පනා කරනවා උඩ තට්ටුවට වතුර අල්ලන එකක් නෑ. ඒ නිසා කට්ටියම උඩ තට්ටුවට යනවා. පින්නතුනේ ගෙදර දොරවල් ගේට්ටු තිබ්බේ සේරම ස්වයංක්‍රීයව. අර ඉලෙක්ට්‍රික් කරන්ට් එකෙන් වැඩ කරන ඒවා. පින්නතුනේ වතුර පිරුණහම මොකද වෙන්නේ? එකක්වත් ආපහු අරින්න බැරුව ගියා, කරන්ට් එක ගියා. ඒ සියල්ල බිඳ වැටුණා. අවසානයේ ඒ 6 දෙනාම ඒ ගෙදර පින්නතුනේ බාල් කෙට උඩින් පරාලවල එල්ලිලා 6 දෙනාම මැරිලා හිටියා. යට තට්ටුවටත් වතුර පිරුණා, උඩ තට්ටුවටත් වතුර පිරුණා. යන්න විදිහක් නෑ. මේ ජීවිතේ බොහෝ දේවල් තිබ්බ මිනිස්සු ජීවිතේ බොහෝ දේවල් වලින් සම්පෝෂිතව පාඩුවේ හිටපු මිනිස්සු මැරුණා. ඔය පින්නතුන් දකින්නත් ඇති. අදටත් අඩි 25 30 40 මිනි ගණින්න බැරි මට්ටමට තියෙනවා. අදටත් සමහර ගෙවල් වල මඩ තියෙනවා හාමුදුරුවනේ. මේ පින්නතුන් උපරිම මඩ ගෙවල් වල ගහලා තියෙනවා දකින්න ඇත්තේ දණිය ගාවට වෙන්න. නෑ. දොරක් අරගන්න බැරි මට්ටමට උළුහව් වලට උඩින් බිත්ති යට වෙලා මඩ වලින් ගෙවල් ඇතුලේ. ඒ මඩ අදිනකොට මිනී මතු වෙනවා පින්නතුනේ. මිනිස්සු මොන දුකක් විඳලාද මැරිලා තියෙන්නේ. මං මගේ හදවතින්ම ප්‍රාර්ථනා කරනවා මේ වගේ ව්‍යසනයක් මේ ශ්‍රී ලංකා ද්වීපයටවත් මුළු ලෝකයටවත් කවදාවත් සිද්ධ නම් වෙන්න එපා සාදු කියලා ප්‍රාර්ථනා කරන්නට. පින්නතුනේ මේ තමයි මනුස්ස ජීවිතේ ස්වභාවය. මේ තමයි මනුස්ස ජීවිතේ මේ අපිට වෙන්න තියෙන දේ. ඕන වෙලාවක ඕනම විදිහකට මේකට මුහුණ දෙන්න වෙනවා. සියලු දෙනා මෙතන ඉන්න අපේ තරුණ මහත්තුරු. එතකොට අම්මලා තාත්තලා දූ දරුවෝ හොඳින් මතක තියාගන්න ඕනේ. ධාරණය කරගන්න ඕනේ. අවබෝධ කරගන්න ඕනේ. මේ ලැබපු මිනිසත් භවය නිකන් නිෂ්කාරණේ නාස්ති නම් කරන්න එපා. මේ මිනිසත් භවය නිෂ්කාරණේ අපතේ යවන්න එපා. පින්නතුන් පැහැදිලි කරන්න කියන්න බලන්න. මේ සංසාරේ හොඳ නරක දැනගන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? හොඳ නරක දැනගන්න පුළුවන් මනුෂ්‍ය භාවය. මේ සංසාරේ පව් පින් තේරුම් ගන්න පුළුවන් එකම ආත්මය මොකක්ද? මනුෂ්‍යාත්ම භාවය. මේක හදාගන්න තියෙන පොඩි ප්‍රශ්නයක් අහන්නම්. දැන් මේ අම්මලා තාත්තලා හිතාගෙන ඉන්නේ ඔය ලබන ආත්මේ කවුරු කවුරු වෙලා උපදිනවා කියලාද? එහෙම සැකයක්වත් නැද්ද? අපි හිතාගෙන ඉන්නේ නේ අතෝ කියන ඇති හාමුදුරුවනේ අපරාධ කතා කරන්න ඕනේ නෑ. එහෙම නරක තැනක නම් උපදින්න හේතුවක් නෑ. එහෙම දැන දැන වැරදි කරලා නෑ, පව් කරලා නෑ. පිනතුනේ මිනිස්සු වෙලා උපදින්නෙම මොකේද? මිනිස්සු වෙලා උපදින්නේ බුද්ධත්වය ලබා ගන්නත් බෝධිසත්වයෝ ලබන්න ඕන ආත්මය මොකද්ද? මනුෂ්‍යාත්ම භාවය. කාලෙකින් හම්බෙච්ච ඔය මනුෂ්‍ය ආත්ම භාවය අපත් නම් කරන්න එපා. මොකද පින්නතුනේ හැමදාම නේ කතා කරන්න හම්බෙන්නේ නෑ. හැමදාම කන් ඇහෙන්නෙත් නෑ. ජීවිතේ දවසින් දවස අපිට තේරෙන්නේ, ජීවිතේ දවසින් දවස අපිට දැනෙන්නේ පින්නතුනේ සැප විඳිනවද දුක් විඳිනවද? දවසින් දවස ජීවිතේ එන්න එන්නම ලං වෙන්නේ ජරාවටයි ව්‍යාධියටයි. ජීවිතේ එන්න එන්නම සේන්දු වෙන්නේ අර ඔය තමයි පින්නතුනේ. නේ අර නෙත අඳය රූප හොඳය කන් නගුල් වැටිලාය අඟ පසඟ රූ සපුව වැඩිපුරම මැරිලාය දිව රළුය දත් දෙපළ සියල්ලම වැටිලාය. ඕකනේ ජීවිතේ වෙන්නේ. එන්න එන්න වෙන්නේ පින්නතුනේ සංසාරේ කරපු අකුසල් විපාක දෙන එක විතරයි. පින්නතුන් කියන්න බලන්න දැන් ඔය මොකක් හරි අපි ජීවිතේ ගත්ත තීරණයකින් හාමුදුරුවනේ අපි එදා ගත්ත මෙන්න මේ තීරණේ ඉඳන් අද වෙනකන් හොඳින් ඉන්නවා කියලා එකක් තියෙනවද? ජීවිතේ කවදා හරි හොඳයි සැපයි කියලා අපි ගත්ත තීරණයක් නෙමේද අදටත් අපි දුක් විඳින්න හේතුව සමහර විට. ජීවිතේ යහපතයි කියලා ගත්ත තීරණයක් නෙමේද? පින්නතුනේ අර බුදුවරු දේශනා කරන්නේ නේ. ඒ සංසාරේ කියපුවා කරපු අපේ තරුණ මහත්තුරු මතක තියාගන්න ඕන. පුතේ හැම වචනයකටම වග කියන්න වෙන දවසක් එනවා. අපි කරන කියන හැම එකකටම වන්දි ගෙවන්න වෙන දවසක් එනවා. අර බුදුවරු දේශනා කරේ අර පව් කරපුවාම සංසාරේ ඒවා කොහොමද අපේ පිටිපස්සෙන් එන්නේ? අර ගොනාගේ පිටිපස්සේ ගොනාට වද දෙදී එන කරත්ත රෝද දෙක වාගේ.. මොකද පින්වතුනි, බුදුහාමුදුරුවෝ ඔය පව් කරත්ත රෝද දෙකටම උපමා කරේ. පින්වතුන් දන්නව නේද අර ගොනාට කොහොමද නාවිදින්නේ? නෑ අර මේ හොඳ ඔය ගෝණි කට්ටක් හරි මොකක් හරි ගත්තා, නාය හරහා බැස්සුවා, ඔච්චරනේ කරන්නේ. ඒකල ලණුවක් දානවා. පින්වතුනි හිතන්නකො මේ අමුවට මේ මැද්දෙන් නාස් පොල්ල විදිනකොට විදලා ලණුව දාපුවහම කරත්තයක් උස්සන්න තරම් ශක්තියක් තියෙන ගොනෙක් පින්වතුනි අර නහයට හුලම් පාරක් වැදුනත් නවතිනවා. ඇයි ඒ? එච්චරටම වේදනයි. එහෙම ඉන්න ගොනා අර කරත්තේ උස්සගෙන යන්න එපැයි. ඔහොම ගිහිල්ලා අවසානයේ පින්වතුනි මේ අර ගොනා හති වැටෙනවා. හති වැටුණාට පස්සේ මොකද කරන්නේ? අර දැකලා තියෙනවද අර වැටිච්ච ගොන්නුන්ට අර මිරිස් කුඩු දුම අල්ලනවා. අර ගොනා වැටිලා ඉන්නකොට අර මිරිස් කුඩු මෝල්ලියක් වගේ අල්ලනවා. එතකොට පින්වතුනි ගොනා සෙම දාලා මේ අතපය ගසා දාලා නැගිටිනවා. ඉන්න බැරි හින්දා. ඊට පස්සේ දුවනවා. මෙහෙම වේදනාවෙන් ඉන්න ගොනාට තියෙන නේ මනුස්ස ජීවිතේ කොහොමද දුකක් නේ බුදුවරු දේශනා කරේ. ඒ ඉපදීම දුකක්, මේ ජරාවට පත්වීම දුකක්, ව්‍යාධියට පත්වීම දුකක්, මරණයට පත්වීම අතිශය දුකක්. මේ දුක් විඳින අපිට අර අපි සංසාරේ කරපු පව් දුක් දිදී පිටිපස්සෙන් එනවා කරත්ත රෝද දෙක වාගේ. මොකක්ද ඔය ජීවිතේ හොඳයි සැපයි කියලා සතුටු වෙන්න පුළුවන් දවසක් දෙයක් තිබ්බේ? කාලෙකින් හම්බෙච්ච මුළු මනුෂ්‍ය ආත්ම භාවයම අපි කරන්නේ පින්වතුනි අනුන්ට කඹුර කඹුරා ඉන්න එක. ඔය භෞතිකය තුල නම් අපිට කියලා කරගන්න කිසි දෙයක් නෑ. ආධ්‍යාත්මයත් එහෙමයි. මට කියන්න බලන්න ඔය ජීවිතේ වැඩිපුරම කැඹුරුවේ අපිටද අනුන්ටද? පොඩි ප්‍රශ්නයක් අහන්නද? දැන් අද එනකොට ඔය සෙන් පවුඩර් එහෙම ගහලා එන්න ඇත්තේ. ඔය ඇත්තටම ඌව ගැහුවේ කාට සුවඳ යන්නද? අපිට සුවඳ යන්නද අනුන්ට සුවඳ යන්නද? අපි ඔය ගෙවල් වල ගහලා ඉඹ ඉඹා ඉන්නවද? මිනිස්සු ඇත්තටම රත්තරන් පළඳින්නේ කාට පේන්නද? ඔය ගෙදර ඉන්නකොට ඔය තියෙන චේන් මුදුමාල බ්‍රේස්ලට් වල්ලු කරාබු සේරම දාගෙන ඉන්නවද? භෞතිකය තුල නම් පින්නතුනේ අපිට කියලා කරගන්න කිසි දෙයක් නෑ. අඩුම හෙට අනිද්දා ඔය වෙඩින් එකක් මොකක් හරි නොතිබෙන්න අම්මලා තාත්තලා කොණ්ඩ රැවුල් කළු කරනවද? භෞතිකය තුල දැන් ගියපු ගමන් ඕව ගලවන්නේ නැද්ද? කුණු ගෑනවා කියලා. මේ ගෙදරට අඳින්නේ අර ගෙදර තියෙන හොඳම වැරහැල්ල වගේ ඇඳුමනේ. මේ භෞතිකය තුල මහ දෙයක් ඕනේ නෑ. දැන් අර ගෙවල් වල පුටු සෙට් ගේනව නේද සෝෆා සැටි. ඕව ගෙනාපු ගමන් මොකද කරන්නේ? වහලා දානවනේ. වහනව නෙමෙයි පින්වතුනි, ඉඳ ගන්න පැත්ත බිත්තියට හේත්තු කරනවා. ඇයි ඒ? පොඩි උන් නගිනවලු. ඉටි කොලේවත් කඩන්නේ නෑනේ. තම්බල කණ්ඩ තියෙන එක අහුවෙලා තේරෙනවා. ලස්ස ගණන් දීලා පුටු සෙට් ගෙනල්ලා මොකද කරන්නේ? අර කොළඹ වල ඔය පිල් ගැටි උඩ ඉඳගෙන බත් කනවා. නැද්ද? ඔය ගෙවල් වල තියෙනව නේද? මම මේ කියන්නේ පින්නතුනේ ජීවිතේ පුරුදු වෙන්න අපි හම්බ කරන ඒවාගෙන් අපි සතුටු වෙන්න. ඔය එක එක්කෙනා කරන ඒවා කරන්න යන්න එපා. මේ අම්මලාගෙන් තාත්තලාගෙන් තව පොඩි ප්‍රශ්නයක් අහනවා.. ඔය ජීවිතේ අර ගෙදර තියෙනව නේද අර කැබිනට් එකේ වීදුරු බඩු. ඔය තැටි පිඟන් බෝල් අනම් මනම් තියෙනවනේ. සම්මත් ජාතියකට ඔව් ඇදලා අරගෙන බෙදාගෙන බත් කාලා තියෙනවද? මං කියන්නේ ඔය ළමයි දන්නෙත් නෑ මේ වගේ වීදුරු බඩුවක් ගෙදර තියෙනවද කියලා. ඔය මැටි ඔය මොකේ හරිනේ ඔය මැටි කෝප්පයක් පල්ලේ මඩක්කුවේ ඔය බෙලෙක් පිඟාන දාගෙන බත් කනවා. කියන්න බලන්න භෞතිකමය වශයෙන් අපිට කියලා ගොඩ ගහලා තියෙන ඒවා මොනවාද? අද ගිහින් බලන්න බුදිය ගන්න මෙට්ටේ වලවල් හතරකට වැඩි. ස්තෝප්පු වලට ටයිල්. පින්නතුනි ජීවිතේ සැප සතුට තීරණය කරන්න පුරුදු වෙන්න. අපි මතද අනුන් මතද? ඒක මේ අපි මත තීරණය කරන්න. ආධ්‍යාත්මයත් එහෙමයි. දැන් මේ වෙනකොට මේ අම්මලා තාත්තලා කුණුහරුප කීයක් විතර කියලා තියෙනවා ජීවිතේ? ඔය මේ පැත්තේ බොනවද නෑ? නැතුව ඇති. මෙහෙ හොඳයි. අම්මලාටත් කියලා ඇති අගුපිල් ගානේ. කියලා කියන්නේ මේ බීලා. ඔය සමහර කොල්ලොන්ගේ සාක්කු වල දැන් බැලුවත් දුම්ගල පොළුවක් හරි තියෙනවනේ. හකු පුරවගෙන ඉන්නේ අර දුම්ගල කුඩු වලින්. මේ හොඳට මතක තියාගන්න. කාලෙකින් හම්බෙච්ච මේ ජීවිතය තුල පින්නතුනේ ඔය ඇත්තෝ කවදා හරි කුණුහරුපයක් කිව්වනම් කිව්වේ. ඔය ඇත්තෝ කවදා හරි ඔය කටෙන් තෝ කියලා හරි කතා කරේ. මට කියන්න අපිටද අනුන්ටද? අනුන්ට පින්නතුනේ. පව් පිරෙන්නේ කාටද? කවදාවත් අපි අපිට කුණුහරුපෙන් බැනගෙන තියෙනවද? මිනිස්සු වෛර කරන්නේ කාටද? අනුන්ට. මිනිස්සු ඊර්ෂ්‍යා කරන්නේ කාටද? අනුන්ට. මිනිස්සු දෙස් දෙවොල් තියන්නේ කාටද? අනුන්ට. එනිසා මතක තියාගන්න. අපි මේ ජීවිතේ බොහෝ දේවල් ආධ්‍යාත්මය තුල නැති කරගන්න පින්නතුනේ. අනුන් වෙනුවෙන්. හොඳ සත්පුරුෂයෙක් වෙන්න. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය මේක හොඳට රැකගන්න. මේක හොඳට පරිස්සම් කරගන්න. පින්නතුනි කල්ප ගානක් යනකම් අපි ආයේ මිනිස් වෙලා උපදින එකක් නෑ. මේ ලැබපු මිනිසත් භවය සුරක්ෂිත කරගන්න නම් අපිට පැවරුණු ප්‍රමුඛ කාර්යයක් තියෙනවා. පින්නතුනි සතෙකුට වතුර ටිකක් හරි දෙන්න පුළුවන් එකම ආත්මය මේ මනුෂ්‍ය ආත්ම භාවය. මේක පරිස්සම් කරගන්න නම් මේක රැකගන්න නම් අපිට බලපාන අපිට හේතු භූත වෙන ප්‍රමුඛ කාරණයක් තියෙනවා. ඒ තමයි පින්නතුනි අපේ පවුල. පින්නතුනි දැන් ඔය ඇත්තන්ට කේන්ති යන්නේ වහිනවට නෙමෙයි අල්ලපු කුඩේ වතුර ඇඟට වැටෙනව නේද? ආ ඉතින් මරන්න හිතෙනවා ඇති. ඔය මොකද ඉතින් කරන්නේ පින්නතුනි ඉවසීමෙන් ඉන්න. වහින එකක් නෑ. පින්නතුනි මේ පවුල කියන කාරණය තුළින් තමයි මිනිසත් භවය හොඳට ශිෂ්ට සම්පන්න කරගන්න පුළුවන්, හරි අර්ථවත් කරගන්න පුළුවන් වෙන්නේ. මම මෙහෙම දේශනා කරන්න හේතුවක් තියෙනවා. මේවා ඉතින් ඔය අපේ අම්මලා තාත්තලා පුළුවන් නම් හෙට ඉඳන් පටන් ගන්න ඕනේ. මේවා හෙට ඉඳන් සිද්ධ කරන්න ඕනේ. මොකද පින්නතුනේ මම මේ බණ කියනකොට මැරෙන්න පුළුවන්, ඔය ඇත්තෝ බණ අහනකොට මැරෙන්න පුළුවන්. මේවා හරි අවිනිශ්චිත ජීවිත. මේ ජීවිතේ බොහොම කෙටි කාලයයි තියෙන්නේ අපිට. අපේ අම්මා තාත්තා එක්ක ඉන්න. ජීවිතේ බොහොම කෙටි කාලයයි තියෙන්නේ අපිට අපේ. දරුවොත් එක්ක ඉන්න. ජීවිතේ බොහොම කෙටි කාලයයි තියෙන්නේ. අපිට අපේ ප්‍රියතමයන් සමග ඉන්න. ඒ නිසා සත්පුරුෂ පින්වත් සියලු දෙනාම කාලෙකින් හම්බුණු මේ මනුෂ්‍ය ආත්ම භාවය තුල ජීවිතේ අපේ ප්‍රියතමයන් එක්ක හරි අපූර්වට ඉන්න. මම මේ අපේ තරුණ මහත්තුරුන්ගෙන් කරන යෝජනාව, තරුණ මහත්තුරුන්ගෙන් කරන ඉල්ලීම තමයි, ගෙවල් දොරවල් වල ඉන්නකොට හොඳ අභිමානයෙන් හොඳ පෞරුෂයෙන් ඉන්න. අපි මේ ජීවිතේ මම කවදාවත් අපි හිතන දේවල් වෙන්නේ නෑ පින්නතුනි, වෙන්නේ මොකද්ද කියලා හිතාගන්න බෑ. ඊයේ රෑ ගිහිල්ලා වැඳලා කතා කරලා ආපු නායක හාමුදුරුවෝ පාන්දර 2 විතර වෙනකොට අපවත් වුණා. මේ වගේ අවිනිශ්චිත භාවය කොච්චරද කියනවනම් පින්නතුනි, මං ගාල්ලේ ධර්ම දේශනාවකට වඩිනකොට කලින් දවසේ සියල්ල සරසලා හරි ගස්සලා තියෙනකොට පන්සලේ නායක හාමුදුරුවෝ එදා රෑ අපවත් වුණා. උන්වහන්සේ හිතන්න නැතුව ඇති ධර්මාසනයේ හදපු ධර්මශාලාව තුල උන්වහන්සේගේ දේහය තියන්න සිද්ධ වෙයි කියලා. ඒ නිසා මේ හැම කෙනෙක්ම කාලෙකින් හම්බුණු මිනිසත් භවය තුල මම යෝජනා කරනවා, අවිනිශ්චිත ජීවිතයක් ගත කරන මේ ආත්මය තුල පින්නතුනේ හෙට ඉඳන් කිසි කෙනෙකුට කුණුහරුපෙන්වත් කතා කරන්න එපා. පින්නතුනේ හෙට ඉඳන් කිසි කෙනෙකුට මේ තෝවත් කියන්න එපා. මං අපේ තාත්තලාට මේ කියන්නේ. අර මේ දොඩංගස්ලන්දේ බොන්නේ නෑ කියපු හින්දා ප්‍රශ්නයක් නෑ. බොන පැති වල මේක ටිකක් වැඩි. ඔය තාත්තලා හොඳට මතක තියාගන්න. නේ ඔය ගෙවල් වල ඇවිල්ලා ඔය කෙලලා ඇවිල්ලා ඔය කුණුහරුප කියන ඒවා නවත්තන්න ඕනේ. ඔය බිරිඳට දරුවන්ට තඩි ගහන එක නවත්තන්න ඕනේ. පින්නතුනි මේ තිරිසන් අපායේ පෙනි පෙනී උපදින්න පුළුවන්. අපේ තරුණ මහත්තුරු මතක තියාගන්න ඕනේ. ඔය නේ දැන් ඉන්න පොඩි උන් අර මේ පැති වලත් ඉන්නවා අර තනි රෝදේ උස්ස උස්ස යන කොල්ලෝ. ඔය මේ පොඩි පැටව් අපේ මේ දොඩංගස් ලන්දෙම තරුණ මහත්වරුන්ට මං යෝජනාවක් කරනවා. මේ සියලු දෙනා හොඳ අභිමානෙන් හොඳ පෞරුෂයකින් හෙබි දරුවෝ වෙන්න ඕනේ. ඔය සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ බීඩියක් නැත්නම් උදේට වැසිකිළි යන්නේ නෑලු. එච්චරටම මේ තරුණයෝ පිරිහිලා. අවුරුදු 24යි 25යි. කාපු බත් පිගාන හෝදන්නේ නෑනේ. තේ එක බීලා පුටු යටින් කෝප්පේ තියලා යනවා. අවුරුදු 27ක් වෙලත් රෙද්දක් පෙරෙද්දක් හෝදගන්නේ. අවුරුදු 28ක් වෙලත් ඉන්නේ කන්නේ ගෙදර. අම්මගෙන් තාත්තගෙන් යැපෙන්නේ. තරුණ මහත්තුරු අධිෂ්ඨාන කරන්න. පුතේ කවදාවත් කිසි කෙනෙකුට රැවටෙන්න එපා. කවදාවත් කිසි කෙනෙකුට අහු වෙන්න එපා. ඔය එක එකාගේ බයිසිකල් පස්සේ යන්න, එක එකාගේ සිගරට් කෑලි බොන්න යන්න එපා. මේ කොල්ලෝ කියනවා හාමුදුරුවනේ හැන්දෑවේ 6 7 වෙනකොට ගෙදර ඉන්න බෑලු. යාළුවෝ කතා කරනවලු කෑල්ලක් හොයාගත්තා වරෙන් කියලා. මේ කොල්ලෝ හැන්දෑවට ගංජා ගහනවා. කොල්ලෝ හැන්දෑවට අයිස් ගහනවා. මේ ඉස්කෝලේ යන ළමයි සමහර පොඩි උන්ගේ සාක්කු වල දැන් බැලුවත් තියෙනවා පෙති කාඩ් භාගයක් හරි. එච්චරටම ව්‍යසනයක් වෙලා. ඒ නිසා සියලු දෙනාම මේ තරුණයන්ට ලොකු වගකීමක් තියෙනවා. මම මේවා කියන්නේ මේ විකුණන මිනිස්සුන්ට කියන්නේ, විකුණන තරුණයන්ට කියන්නේ, පුතේ ඕවා නවත්තන්න. දොඩංගස්ලන්දේ තරුණයෝ එක්කහු වෙන්න. ඔය ජීවිත විනාශ වෙන්න දෙන්න එපා. ඒ සියලු දෙනාටම ඒවා නැති කරන තැනට වැඩ කරන්න. සියලු දෙනාම එක්ක අහු වෙලා මේ දොඩංගස් ලන්දේ ඕවා නවත්තන්න. පන්සලට යන්න ඕනේ. බෝමලු අමදින්න ඕනේ. අම්මා තාත්තා එක්ක පුතේ හොඳට ඉන්න ඕනේ. ඔය සමහර කොල්ලෝ ඉන්නෝ. ගෙදර එනකොට රෑ 11යි 12යි පාන්දර 1යි 2යි. මං මේ තරුණ මහත්තුරුන්ගෙන් අහනවා, දරුවෝ ඉන්නව නේද අම්මට වේසි කියලා බයින? කොච්චර ළමයි ඉන්නවද? තාත්තට කියනවා තෝතෝගේ වැඩක් බලාගෙන හිටු කියලා. මේ දරුවෝ අම්මට තාත්තට තාතෝ කියලා කතා කරන්නේ. ඒ නිසා මේ දරුවන්ට ලොකු වගකීමක් තියෙනවා. කාලෙකින් හම්බෙච්ච මනුෂ්‍ය ආත්ම භාවය පුතේ නාස්ති කරගන්න එපා. අනෙකා මත විනාශ වෙන්න එපා. මම යෝජනාවක් කරන්නම්, පුළුවන් නම් හෙට ඉඳන් කරන්න. හැමදාම හැම තැනම මම කියනවා, තරුණයෝ අපේ දරුවෝ උදේට නැගිටලා ගෙදර බුදුහාමුදුරුවන්ට පැන් වීදුරුව පූජා කරන්න. තාත්තා උදේට ගෙදර දානි ටික තියන්න. ඔය ගෙවල් වල උයනවනේ. දවල්ට ඕනේ නෑ. ඇයි ඒ? දවල්ට උයන්නේ නෑනේ ගෙවල් වල. අර උදේට උයපුවම එහා මෙහා කරලා කන්න. ඒ හින්දා උදේට ඇති. මේ බත් හැඳි භාගයක් විතර පීරිසියකට දාලා පැහෙන හොද්දෙන් හරි කමක් නෑ. අඹරපු සම්බෝලෙන් හරි කමක් නෑ. අපේ තාත්තලා මේවා කරන්න. භාග්‍යවතුන් වහන්සේට බුද්ධ පූජාව තියන්න. පුතේ තරුණයෝ උදේට බුදුහාමුදුරුවන්ට පැන් ටික තියන්න. ඕක මහ දෙයක් නෙමෙයි. ඔය කැබිනට් එකේ පැන්ට්‍රි කබඩ් එකේ අද ගියත් කෝප්පයක් තියෙනවා. ඔය කෝප්පේ ගන්න. ඕකට වතුර ටිකක් දාන්න. බුදුහාමුදුරුවන්ට තියලා වැඳලා අත් දෙක නළලට ගන්නකොට ඇතිවෙන හැඟීම, අම්මයි තාත්තයි දරුවෝයි හැන්දෑවේ ගෙදර බුදුන් වඳින්න. හෙට ඉර පායනවා සත්තයි. ජීවිතය ගැන අදහසක් නැති තරුණයෝ ඉන්නවා නම්, කරන කරන දේ ප්‍රගතියක් නැති උදවිය ඉන්නවා නම්, වෙන්නේ මොකක්ද කරන්න ඕන මොකක්ද කියලා හිතාගන්න බැරි තරුණයෝ ඉන්නවා නම්, හෙට ඉඳන් පුතේ බුද්ධවත කරන්න. හෙට ඉර පායනවා සත්තයි. වරදින්නේ අද්දුටුවයි ප්‍රත්‍යක්ෂයි. ජීවිතේ කිරි ඉතුරුවා වගේ හරියනවා. කවදාවත් අකුසල් සිතුවිලි පහළ වෙන්නේ නෑ. කවදාවත් වැරදි දෙයක් කරන්න හිතෙන්නේ නෑ. මට කියන්න ඔය මම කියපුවා කරන්න බැරිකමද නොකරනකමද? මේ නොකරනකමනේ. කොල්ලෝ පාන්දර දෙක තුන වෙනකම් මොකද කරන්නේ? ෆෝන් ඔබ ඔබ ඉන්නවා. නේ යකඩ කපනවා, ලූණු තලනවා බල බල ඉන්නවා. උදේ නැගිටින්නේ 10ට 11ට විතර. ඔය මුස්පේන්තු ජීවිතෙන් මිදෙන්න. ඔය අහලා බලන්නකෝ අවුරුදු 27ක් 28ක් ගියපු කොල්ලෙක්ගේ. චේන් පොටක්වත් නෑනේ. ඔය රුපියල් 100ක් 151ක් තලලා කනේ විදගෙන ඉන්නේ, බෙල්ල එල්ලගෙන ඉන්නේ. බීපු සිගරට් කන්දේ සල්ලි එක්ක අහු කරුවා නම් මේවා නවත්තන්න රටක් විදිහට සම්බුද්ධ ශාසනය රකින්න හාමුදුරුවනේ තරුණයෝ ඕනේ. මේ යන විදිහට ගියොත් පින්නතුනේ කිසි කෙනෙක් ඉතුරු වෙන්නේ නෑ. මේ ඔය හොඳට අහලා බලන්න, මම මේ අපේ අම්මලාගෙන් තාත්තලාගෙන් අහන්නේ. කවද්ද අන්තිමට දරුවොත් එක්ක පන්සල් ගිහිල්ලා බෝමලුවක් අමුදපු කාලයක් තියෙනවා? ඔය අම්මලා තාත්තලාත් වග කියන්න ඕන මෙව්වට. දරුවන්ට කතා කරන්නේ කොහොමද? කියන්නේ නැද්ද තොබි හැදුවට වඩා හොඳයි නිකන් හිටියානම් කියලා. දරුවන්ට කතා කරන විදිය. ඔය කියනවා තොපිට සැප වැඩිලු, තොපිට කෙරුවා වැඩිලු. ඔය තාතෝ කියලාමයි දරුවන්ට කතා කරන්නේ. කවුද කතා කරන්නේ? ඕවා නවත්තන්න. දරුවන්ට කතා කරන්න ඕන පින්නතුනි. දැන් ඉතින් පරක්කු වැඩිද මන්ද කරන්න දැනේ මගේ දුවේ මගේ පුතේ කියලා කතා කරන්න. හරි අපූර්වට. ඔය ඉතින් අර නේ ඔය සමහර තාත්තලාගේ අම්මලාගේ වැරදිමයි මෙව්වට බලපාන්නේ. දරුවෝ වැඩි මනක්ම කුණුහරුප අහලා තියෙන කාගෙන්ද? දැන් මේ අම්මලා මේ වෙනකොට කී ගමනක් විතර වේසි කියලා බැනුම් අහලා තියෙනවද? කවුද බැනලා තියෙන්නේ? අපිට මිනිස්සු බයිනවා. මොන බැනුම්ද තඩි ගහලා ඇති ඇති යට. වැඩිපුරම සෙනෙහබර ස්වාමියාගේ අම්මා තාත්තට බයිනවා, තාත්තා අම්මට බයිනවා. මේවා තුලින් පෝෂණය වෙන දරුවෙක් උස්මහත් වෙනකොට අවුරුදු 15 පැන්නට පස්සේ පැටව් ගණ්ඩ දෙයක් නෑ. හැබැයි හොඳ ගතියක් තියෙනවා ඒ කොල්ලෝ මේ වගේ වැඩවලට එක්කහු වෙනවා. දන්සලට එකතු වෙනවා. ඔය නේ මේ වැඩෙත් ඉවරලා වැඩේ හොඳට ඉවර වුණා කියලා හැන්දෑවේ අඩියක් ගහනවා. ඔය දන්සලක් කෙරුවත් එහෙමනේ. මට ඔය දවසක් අපේ රියදුරු මහත්තයාට මං කිව්වා නවත්තන්න කියලා. ඒ මං හිතුවේ කොඩියෙන් ග්‍රීන් ස්ක්‍රීන් එකට ගැහුවා කියලා. මේ හැම තැනම මේ හොඳ කටයුතු පින්කම් කරනවා. ඒ වුණාට මේ අර ආතල් එකට කරනවා මිසක්කන් අවබෝධයෙන් සහ අපිට තියෙන්න ඕන පින්වතුනි, ඉදම් මේ පුඤ්ඤ කම්මං ආසවක්ඛයා වහං හෝතු සබ්බ දුක්ඛා පමුච්චතු. මේ හැම පින් කුසලයක්ම සංසාරේ විමුක්තියට නිවනට හේතු වෙන්න ඕනේ. ඒ නිසා පුතේ මං ඔය කියපු ටික හෙට ඉඳන් ගෙවල් වල කරන්න. එක තරුණයෙක් මට කියනවා, හාමුදුරුවනේ මොකද්ද අර අපි කියනවා හැන්දෑවේ බුදුහාමුදුරුවන්ට ගිලන්පසට කහට කෝප්පයක් පූජා කරන්න කියලා. කොල්ලා කියනවා තේ හදන්න කම්මැලිලු බීම් බෝතලයක් ගෙනල්ලා ෆ්‍රිජ් එකෙන් දාලා තියාගෙන ඉන්නවලු. ඇයි ඒ? බුදුහාමුදුරුවන්ට ගිලන්පස පූජා කරන්න. මේ පුතේ සිගරට් එක සල්ලිනේ. නේ කී පාරක් බුදුහාමුදුරුවන්ට ගිලන්පස තියන්න පුළුවන්. පින් සිද්ධ වෙන්නේ නැද්ද? මේ බොහොම පොඩි දේවල්. මාසෙකට සැරයක් ඔය පොඩි දරුවෙකුට එක කොපි පොතක් අරන් දෙන්න. ලියන අකුරක් ගානේ පින් සිද්ධ වෙයි. පින් සිද්ධ වෙන්නේ නැද්ද? පින් සිද්ධ වෙනවා. මාසෙකට සැරයක් ඔය රහට කණ්ඩ හම්බෙන්නේ නැති කෙනෙකුට මේ හොඳ බත් එකක් දෙන්න. හැමදාම බුදුන් වඳින ගමන් මේවා කරන මිනිස්සුන්ට කවදාවත් වරදින්නේ නෑ. සැකයක් නෑ කියනවට කරන්න. දැන් සමහර කොල්ලෝ කියනවා හාමුදුරුවනේ සිගරට් එකක් බොන කොටත් දැන් මහා මොකදෝ වගේලු. ඇයි ඒ? බුද්ධවත කරනකොට පින්නතුනි කවදාවත් අකුසල් සිතුවිලි පහළ වෙන්න දෙන්නේ නෑ. බුද්ධවත කරනකොට කවදාවත් වරදින්න දෙන්නේ නෑ. ජීවිතේ සමෘද්ධියටමයි ඈඳගෙන යන්නේ. මොකද මම මේවා දේශනා කරන්න හේතුව අපි ඉන්නේ කර්මය ප්‍රබල කරගත්, කර්මයේ ඉස්මුදුනේ තියාගත්ත මේ ජීවිතයක් මේ ගෙවලා දාන්නේ. කොයි වෙලේ මොන විදිහටද මැරෙයිද කියන එක නේ හිතා ගන්න බැරි විදිහට ඉන්නේ. කර්මය ප්‍රබල වූ සෑම තැනකම ඕනම දෙයක් වෙන්න පුළුවන්. නේ අර භාග්‍යවතුන් වහන්සේ දේශනා කරන්නේ කම්මං දල්හං කින්ති කරෝමි. මතක තියාගන්න පින්නතුනේ, අර නයි කාලා බේරෙනවා, දල කඩි කාලා මැරෙනවා. එච්චරටම ප්‍රබලයි කර්මය. කර්මය ප්‍රබල වුණොත් කිසි දෙයක් නවත්තන්න බෑ. මගේ අවසාන යෝජනාව තමයි හෙට ඉඳන් පිළිපදින්න. මැරෙන්න කලින් වෛරය නවත්තලා මැරෙන්න. අර මේ දොළන්ගස්ලන්දෙත් අර චණ්ඩි ඉන්නවද? චණ්ඩි කියන්නේ ඔය ඉන්නවනේ බස් ස්ටෑන්ඩ් වල රුපියල් 150ක් අහු කරන ඔය පන්ති එන පොඩි උන් ටොකු යනලා සල්ලි එක්ක අහු කරන උන් ඉන්නවනේ. ඔය එක එක ඔය මදායි වැඩ කරනවා. මේ සියලු දෙනාම මතක තියාගන්න. මේ කර්මයට පින්නතුනි ලොකු කුඩා භේදයක් නෑ. මට කියන්න ඔය ඇත්තෝ ජීවිතේ වෛරය පිරිමහන්න පුළුවන් ළඟින් ඉපදුනහමද ඈතින් ඉපදුනහමද? පින්නතුනි සංසාරේ වෛරය පිරිමහන්න එන වෛරක්කාරයෝ උපදින්නේ ලං වෙලා. කොච්චරද කියනවා නම් මතකද අර කොළඹ කැම්පස් එකේ කෙල්ලගේ බෙල්ල කපලා මැරුවේ කවුද? යාළු වෙලා හිටපු කොල්ලා. මැදවච්චි අම්මට පොරවෙන් කෙටුවේ කවුද? පුතා. අවුරුදු 5 කොල්ලාගේ බෙල්ල කැපුවේ කවුද? අම්මා. අර නේ අර යාළුලා හිටපු කොල්ලව තව යාළුවෙක් දාලා මැරෙව්වේ යාළුලා හිටපු කෙල්ල. වෙනදනි මේ කවුද මේ හැම එකක්ම කරේ? මැරුවේ කවුද? ළඟ හිටපු උදවිය. අපිට වැඩිපුරම රිද්දන්නේ ළඟින් ඉන්න මිනිස්සුද ඈතින් ඉන්න මිනිස්සුද? නේ බැනුම් අහන තරමක්, ගුටි කන තරමක්, දුක් විඳින තරමක්, අඬන තරමක්, කම්පා වෙන තරමක් ඔය ගෙදර 4-5 දෙනා ගැන හිතලා නෙමෙයිද? ගෙදරම නෙමෙයිද මේ ප්‍රශ්නේ තියෙන්නේ? පින්නතුනේ වෛරක්කාරයෝ ළඟින්ම උපදිනවා. මොකද උන්ට වෛරය පිරිමහන්න ඕනේ. ඔය වෛරක්කාරකම ඊළඟ ආත්මෙට අරන් යන්න එපා.. මේවා බල්ලෝ බලල්ලු වෙලා හරි විඳවන්න වෙනවා. දන්නවනේ අර සමහර බැලලියෝ ඉන්නවා පැටව් ගහපු ගමන් පැටියව කනවා. සමහර අර බල්ලෝ ඉන්නේ පැටව් ගහපු ගමන් ඔළුවත් එක්ක කාලා දානවා. සත්තු වුණත් එහෙමයි පින්නතුනේ. එනිසා මට කියන්න වෛරය නැති කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? ඒක නැති කරන්න. මෛත්‍රී කරන්න පුළුවන් එකම ආත්මය මොකද්ද? මිනිසත් භවය. මම මේ තරුණ මහත්තුරුන්ට කියනවා පුතේ, කිසි කෙනෙක්ගෙන් පළි ගන්න එපා. හිතේ තියෙනවා නම් තරහක් අයින් කරන්න. තරුණයන්ට හොඳ පෞරුෂයක් තියෙන්න ඕන ඉවසන්න. ඔය කුණුහරුප කියාගෙන නේ මහා කැත විදිහට ජීවත් වෙන්නේ. කොල්ලොන්ට මං කියන්නේ හොඳ කොලිටි එකක් මේන්ටේන් කරන්න. ඒ කොලිටි එක ඇතුලේ තියෙන්න ඕන සත්පුරුෂකම. මොකද මිනිස්සු දෙන්නේ මිනිස්සු ගාව තියෙන ඒවා. මං මගේ හදවතින්ම ආශිර්වාද කරනවා බණ පින්කමට සහ සම්බන්ධ වුණු සියලු දෙනාට සංසාරේ රහත් වෙලා නිවන් දකින්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා ප්‍රාර්ථනා කරන්න. ඒ වගේම පින්වතුනි ධර්ම දේශනාමය පින්කම සංවිධානය කරපු සත්පුරුෂ තරුණ මහත්තුරුන්ට මේ පින්පෙත් හේතු වාසනා වේවා. ඒ විදේශගත වෙලා ඉන්න අපේ තරුණ මහත්මට පින්පෙත් හේතු වාසනා වේවා. මේකට ගොඩ දෙනෙක් උදව් කරන්න ඇති. ඒ සියලු දෙනාට දීර්ඝායු භාවය ලැබේවා. බණ අහන්න ආපු අම්මලාට තාත්තලාට ලෙඩක් දුකක් කරදරයක් කැස්සක් හෙම්බිරිස්සාවක්වත් සංසාරේ කවදාවත් හැදෙන්න එපා කියලා ප්‍රාර්ථනා කරනවා. සියලු දෙවියන්ට පින් අනුමෝදන් වේවා. වැඩම වදාළ මහා සංඝරත්නයට පින් අයිති වේවා. සසර කෙලවර පතන උතුම් බෝධියකින් අමා මහ නිවන් සුව ලබන්න මේ පින් හේතු වාසනා වේවා සාදු කියලා පින් අනුමෝදන් වෙමු. ඔහොම වැඳ ගන්න ආශිර්වාද කරනවා. සබ්බීතියෝ විවජ්ජන්තු සබ්බ රෝගෝ විනස්සතු මාතේ භවත්වන්තරායෝ සුඛී දීඝායුකෝ භව අභිවාදන සීලිස්ස නිච්චං වද්ධාපචායිනෝ චත්තාරෝ ධම්මා වඩ්ඩන්ති ආයුවන්නෝ සුඛං බලං ආයුරාරෝග්‍ය සම්පත්ති සග්ග සම්පත්ති මේවච අතෝ නිබ්බාන සම්පත්ති ඉමිනාතේ සමිජ්ඡතු. තෙරුවන් සරණයි. සියලු දෙනාටම යහපතක්ම සිද්ධ වේවා. සාදු සාදු සාදු. සුපින්වතුනි, ධර්මයේ ඇසෙන තැන ධර්මය අසන්න නම් ඒ බණ හදවතට දැනෙන්න ඕන. ඒ මధుර ස්වරයෙන් සජ්ජායනා විය යුතුයි. අපි යතිවරයාණන් වහන්සේ ඒ ධර්මය මధుර ස්වරයෙන් සජ්ජායනා කරා. උන්වහන්සේට අපි තෙරුවනේ ආශිර්වාදය ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. පින්වතුනි, උන්වහන්සේ දෙසූ ධර්ම දේශනාව අසා සිටි ඔබ යම් පිනක් අත් කරගත්තා නම් ඒ පින් ගෞරවනීය ස්වාමින් වහන්සේටද අනුමෝදන් වේවා. ඒ ඇසූ දහමෙන් රැස් කරගත් පින් පින්වතුනි, අපවත් වී වදාළ උන්වහන්සේගේ ගුරු දේවෝත්තම නායක ස්වාමීන්ද්‍රයන් වහන්සේටද අනුමෝදන් වේවා. ඔබ මා රැස් කරගත්තා වූ මේ පින් බලයෙන් මේ රටේ ඇති වූ ව්‍යසනයෙන් ජීවිත හානි වූ පොළොවට මිහිදන් වූ සියලු දෙනාටම මේ පින් අනුමෝදන් වේවායි සාදු නාදයක් දෙමින් අපි ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. එසේම ඔබ නමින් මියගිය හිතවතුන්, අසල්වැසියන්, මිතුරන් මේ පින් අනුමෝදන් වේවායි අපි සාදු නාදයක් දෙමින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. මේ මොහොතේදී ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේට පරිෂ්කාර පූජා කරන අවස්ථාව අපි ශබ්ද නගා සාදු නාදයක් ලබා දෙමු. සාදු. තාරුණ්‍යයේ අපේ හදවතේ මිනිසා ඇතුගල්පුර බණ්ඩා දුලාංජන් බණ්ඩාර පදනමේ අනුශාසක පූජ්‍ය කවිසිගමුවේ විමලධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේ, ඒ වගේම රිදියගම ප්‍රාදේශීය සභාවේ සභාපති ඇතුළු එම කාර්ය මණ්ඩලය.. මధుරාගොඩ පොලිස් ස්ථානයේ ස්ථානාධිපති ඇතුළු අනිකුත් නිලධාරී මණ්ඩලය, ඒ වගේම DNH Marketing Service හි අධිපතිතුමන් ඇතුළු පවුලේ සැම, මීපිටිය තරුණ කැල සහ නිලූකා චාන්දනී මහත්මිය ඇතුළු මේ සියලු දෙනාටම ඔබේ ජීවිතවලට සැනසීම, සතුට සහ ආරෝග්‍ය උදා වේවායි අපි හදවතින් ප්‍රාර්ථනා කරන අතර මෙය සංවිධානය කළේ තාරුණ්‍ය අපේ හදවතේ මිනිසා ඇතුගල්පුර බණ්ඩා දුලාංජන් බණ්ඩාර පදනම චතුර දිසානායක ප්‍රදීපා උමංගනි ඇතුළු කණ්ඩායමත් අපි සිහිපත් කරනවා. අපේ ගෞරවනීය ස්වාමින් වහන්සේට ඔබේ නමස්කාරය පුද කරන අවස්ථාව අද අපිත් එක්ක මේ ධර්ම ශ්‍රවණය සඳහා ඔබ එකතු වෙද්දී බොහෝ කාර්යයන් මැද්දේ වුවද අපේ ගෞරවනීය ස්වාමීන්ද්‍රයන් වහන්සේ මේ ධර්ම ශ්‍රවණය සඳහා ධර්ම දේශනය සඳහා මේ ස්ථානයට වැඩම කරන්න වුණා. නිකවැරටිය සමදරාපිටිය ශ්‍රී පාලිත විද්‍යාරත්න පිරිවෙන් ගරු පරිවේනාධිපති ඓතිහාසික ගණේවැව පුරාණ රජු මහා විහාරාධිකාරී ගුවන් විදුලි රූපවාහිනී විචිත්‍ර ධර්ම දේශක ශාස්ත්‍රපති පූජ්‍ය කත්නෝරුවේ සිරිධම්ම ස්වාමීන්ද්‍රයන් වහන්සේට අපගේ ස්තුතිය අපේ පුද කර සිටිනවා. ඒ වගේම උන්වහන්සේගේ ධර්ම දූත සේවය, ඒ වගේම මේ කටයුතු සියල්ලම සර්වප්‍රකාරයෙන් සාර්ථක වෙන්න කියා අපේ එක සිතින් ප්‍රාර්ථනා කරමු. සාදු සාදු සාදු. සුපින්වතුනි, ඔබටත් ඔබේ පවුලේ සැමටත් මේ ස්ථානයට සපමිනි ඔබ සියලුම දෙනා ඇතුළු සියලුම දෙනාට මේ පින් අනුමෝදන් වේවායි අප සංවිධායක මණ්ඩලය ඔබ වෙනුවෙන් ප්‍රාර්ථනා කරනවා. ඔබ සැමට තෙරුවන් සරණයි. අකුසල් අතහැර කරුණා දෑතම මෙව කරමු. පසින් පව් අමතක පින්බර රටකට සෙත්.